ආයුබෝවන් කියලා පිළිගන්නවා ගමරාල හෝම්ස් YouTube නාලිකාවට. ඉතින් ඔයාට ඔන්න අදත් අඩුවට ගන්න පුළුවන් තවත් නිවසක, එහෙම නැත්නම් එක් කාමරයක් පමණක් තියෙන නිවසක, ඒ වගේම අක්කරයක භූමියක් සහිතව ගන්න පුළුවන් ඉඩමක විස්තර අරන් තමයි ගමරාල හෝම්ස් අපි ආවේ. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ ටිකේම අපි විශ්වාස කරලා ඉඩම් සෑහෙන පිරිසක් මිලදී ගත්තා. මං හිතන්නේ 4 දෙනෙක් 5 දෙනෙක් විතර ඉඩම් මිලදී ගත්තා පදවි වවුනියා පාරෙන්. ඒ අයට ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපි හා සම්බන්ධ වෙලා අපිව විශ්වාස කරලා ඉඩම් මිලදී ගැනීම සම්බන්ධව. ඉතින් බලමු මේ නිවසත් කොහෙද තියෙන්නේ කියලා එහෙනම්. මතක ඇතුව ගමරාල හෝම්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඔබට ඉතාමත් අඩු මුදලකට ලබා ගන්න පුළුවන් මේ නිවස සහ අක්කරයක ඉඩම පිහිටලා තියෙන්නේ වවුනියා දිස්ත්‍රික්කයේ පදවි වවුනියා පාරේ සැලලිහිණිගම කියන ගම්මානයේ තමයි මේ එක් කාමරයකින් සමන්විතව ඉදි වුණු නිවස සහ අක්කරයක ඉඩම පිහිටලා තියෙන්නේ. ඉතින් ප්‍රධාන මාර්ගයේ ඉඳලා දෙවෙනි නිවස හැටියට තමා මේ නිවස තියෙන්නේ. ඉතින් ප්‍රධාන බස් මාර්ගයට ඉතාමත් ආසන්නෙන් පිහිටලා තියෙන නිසා ඔබට ඉතාමත් වටිනා නිවසක් ඉඩමක් බවට පත් වේවි. ඉතින් ජල විදුලිය දෙකම මේ නිවසට ඉඩමට තියෙනවා. ඒ වගේම මෙහි මිල හැටියට ඔවුන් සඳහන් කරන්නේ ලක්ෂ අටහමාරක් යනුවෙන් තමා මිල ඔවුන් සඳහන් කරන්නේ. නිවසේ ඇතුළත තත්ත්වය මේ විදිහට සිමෙන්ති දාලා කපරාදු කරලා තියෙනවා. ඉතින් ඔබට වැඩි විස්තර පුළුවන් අපි දාන දුරකථන අංක වලට කතා කරලා. ඉතින් මේකට ලයිට් තියෙනවා, වතුර තියෙනවා, ඒ වගේම ප්‍රධාන පාරේ ඉඳලා දෙවෙනි නිවස, ඒ වගේම එක් කාමරයක් කපරාදු කරලා සිමෙන්ති දාලා තියෙනවා. පිටිපස්සෙන් වෙනම කුස්සිය වගේ කොටසක් ඉදි කරලා තියෙනවා. බාත්රූම් එකක් හැටියටත් පිටිපස්සෙන් ඉදි කරලා තියෙනවා. ඒ වගේම අක්කරයක භූමියක් තියෙනවා ජල විදුලිය පහසුකම් සහිතව ඔබට මෙය ලක්ෂ අටහමාරක් වැනි මුදලකට මිලදී ගන්නට පුළුවන්. ඉතින් වැඩි විස්තර තොරතුරු සඳහා දාලා තියෙන දුරකථන අංක වලට කතා කරලා වැඩි විස්තර ඔබට දැන ගැනීමේ පහසුව සකා ඒ ටික හරි ගස්සලා තියෙන්නේ. ඉතින් කතා කරලා බලන්න. ඉතින් නැවතත් මෙවැනි වටිනා වීඩියෝ එකක් අරන් එනකන් ගිහින් එන්නම්. ජය වේවා ඔබට.